ජෙනුවින් YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලත් කැමති ඇති සතියකට ඩොලර් 60ක වගේ ආදායමක් ගෙදර ඉඳන්ම හොයාගන්න. ඉතින් ඔයා අද හරියම තැනට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මුලින්ම ඔයා ජෙනුවින් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද අපේ වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මම අද ඔයාලට පෙන්වන්න යන්නේ 100%ක්ම සාර්ථකව ඔයාලට පහසුවෙන්ම ගාණක් උපය ගන්න පුළුවන් විශ්වාසනීයම legit site එකක් ගැන. ඉතින් ඒ site එකේ නම තමයි HIVE MICRO. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා search bar එකේ HIVE MICRO කියලා search කරන්න. search කරාට පස්සේ මේ results වලින් එන පළවෙනිම result එක hivemicro.com කියන වෙබ්සයිට් එකට යන්න. ඊට පස්සේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාව ගෙනියනවා. ඊට පස්සේ ඔයා මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේක තුලින් ඔයාලට කරන්න පුළුවන් දේවල් මොනවද කියලා. මේ HIVE MICRO වෙබ්සයිට් එක තුලින් ඔයාලට ගානක් අතර හම්බෙන්නේ කොහොමද කියලා කියනවා. ඉස්සෙල්ලාම sign up වෙන්න ඕන. ඊට පස්සේ apply කරන්න ඕන jobs වලට. ඔයා complete කරපුවම task ඔයාලට ඔයාගේ අතට ගාන මුදලක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ විවිධ ආකාරයේ jobs තියෙනවා. ඉතින් categorization, boundary boxes, audio transcription වගේම semantic segmentation වගේ පොඩි task තමයි මේක කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ HIVE MICRO කියන වෙබ්සයිට් එක තුල users ලා මිලියන 1.5ක් ඉන්නවා. වගේම දැනට මේකෙන් ඩොලර් මිලියන 2ක වගේ ප්‍රමාණයක් මේගොල්ලෝ pay out දීලා තියෙනවා. ඉතින් ඔයාලට තව මේකේ පල්ල හැඩියොත් මේකේ තව විස්තර ඔයාලට දැනගන්න පුළුවන්. facts තියෙනවා, Q&As තියෙනවා. ඔයාලට ඒව ටික බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ HIVE MICRO වෙබ්සයිට් එකට earn කරන්න කියලා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ මෙතන start earning now කියන එක නැත්නම් මෙතන sign up කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. එහෙනම් ක්ලික් කරාට පස්සේ ඔයා මෙන්න මේ ෆෝම් එකකට එනවා. මේ ෆෝම් එකේ අවශ්‍ය දේවල් හැමදේම ඔයා හරි තොරතුරු දාලා පුරවන්න. මෙතන ඔයාගේ සම්පූර්ණ නම, ඊට පස්සේ මෙතන email address එක, මෙතන ඔයා හදන strong password එක, ඊට පස්සේ ඒක confirm කරන්න. ඊට පස්සේ මෙතන country එකට ශ්‍රී ලංකා කියලා දෙන්න. ඊට පස්සේ language එක ඉංග්‍රීසිම තියන්න. ඊට පස්සේ ඔයා කොහොමද මේ HIVE MICRO වෙබ්සයිට් එක දැනගත්තේ? ඉතින් ඔයා YouTube එකෙන් දැනගත්ත නිසා YouTube එකේ ටික් එකක් දාන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන HIVE MICRO වල micros ලගේ terms and conditions වල agree කරනවා කියලා ටික් එකත් අවුරුදු 18ට වඩා වැඩි කියලා ටික් එකක් දාලා I am not a robot කියන එකට ටික් එකක් දාලා submit කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයා මේක submit කරාට පස්සේ ඔයාව මේ වෙබ්සයිට් එකට සාර්ථකව join වෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම HIVE MICRO එකට කලින් sign up වෙලා තිබ්බ නිසා මම දැන් login වෙලා ඉන්නේ. ඉතින් ඔයාලා එහෙම sign up වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට ගෙනියනවා. ඉතින් ඔයාලා මෙතනදී ඔයාගේ profile එකේ details බලනවා. මෙතනදී ඔයාගේ phone number එක add කරන්න වගේම billing address එකත් add කරලා update කරන්න ඕන. ඊට පස්සේ මෙතනදී demographic info එකට තියෙනවා ඔයා language or දන්න languages select කරන්න ඕන. ඊට පස්සේ ඔයාගේ age group එක select කරලා ඊට පස්සේ ඔයාගේ gender එක, ඊට පස්සේ ඔයාගේ race එක select කරලා ඊට පස්සේ ඔයාගේ marital status එක නැත්නම් ඔයා විවාහකද කියලා දාලා ඊට වගේම education status එක වගේම employment status එකක් දාලා update කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයාගේ මෙතන identity verification තියෙනවා. එන්න ඒකන ඔයාට අනිවාර්යයෙන්ම නැහැ. ඊට පස්සේ මෙතන ඔයාගේ signature එක දාන්න ඕන. signature එක ඔයා මෙතනදී ඔයාගේ signature එක type කරලා නැත්නම් මෙතන ඇඳලා ඔයාට අප්ඩේට් කරන්න තියෙනවා. ඒ වගේම තමයි ඔයාට මෙතන payment කියලා select option එකක් තියෙනවා. මේ payment කියන option එකට ගිහිල්ලාට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා මේකේ payout කරන්න කැමති bitcoin වලින්ද නැත්නම් PayPal එකෙන්ද කියලා select කරලා ඔයා PayPal එක ගන්නවා. PayPal එකේ email address එක මෙතනට link කරන්න වගේම bitcoin වලින් ගන්න කැමති නම් bitcoin wallet එකේ address එක මෙතනට link කරන්න ඕන. ඉතින් යාළුවනේ ඔන්න ඔච්චරයි මෙන්න මේකේ ඔයාට රෙජිස්ටර් වෙද්දි කරන්න තියෙන්නේ. ඉතින් දැන් අපි යමු මේකේ මොනවද තියෙන jobs කියලා බලන්න. ඉතින් ඔයා මෙතන jobs කියන tab එකට ගියාම ඔයාලට මෙන්න මේ වගේ jobs ගොඩක් පෙන්නනවා. මේ තියෙන ඔයාලට පෙන්නන jobs ටික. ඉතින් ඔයාට මෙතනදී all කියන කැටගරි එකට යන්න පුළුවන්. ඊට පස්සේ ගියාට පස්සේ ඔයාලට පේනවා
මෙතනදි විද ජොබ්ස් තියෙනවා. දැන් මෙතන $150 ගෙවන ජොබ්ස් තියෙනවා. මෙතන තවත් 150. එතකොට ඔයාලට මේක කරන්න තියෙන්නේ එක එක ජාතියේ කැටගරිස් වලින් තියෙන ජොබ්ස් වෙනවා. මේ image upload, ඊටසේ multi object transcription, group category, ඒවා ගොඩක් ජාතියේ ජොබ්ස් තියෙනවා. ඉතින් ඒවලට හොඳට ගෙවන්න pay outs දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ කැමති එකක් select කරගෙන ওই ජොබ් එකට ගිහිල්ලා ඔයාලට ඒක apply කරන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ මම ඔයාලට කියන්න කැමතියි මේ පොඩි ගණන් වල තියෙන මෙන්න මේ වගේ පොඩි ගණන් වල තියෙන ජොබ්ස් වලට යන්න නැතුව ඩොලර් 5න් ඉහළ තියෙන ජොබ්ස් වලට මෙන්න මේ වගේ ජොබ්ස් වලට apply කරොත් ඔයාලට ඉක්මනින්ම සතියක් ඇතුළත ලොකු income එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක මේ ජොබ් එක select කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ take qualification test කියන එකට එකපාරක් click කරන්න. ඒ click කරාට පස්සේ ඔයාලට මේ ජොබ් එක unlock වෙන්නේ ඔයා මේ qualification test එක pass වුණොත් තමයි. ඉතින් මේක හරියම ලේසි ටෙස්ට් එකක්. බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන start test කියන එකට එකපාරක් click කරන්න. ඒ පාට එතන ක්ලික් කරාට පස්සේ ඔයාව මේ ජොබ් එකේ ටෙස්ට් එකට ඔයාව රීඩයරෙක්ට් කරනවා. ඉතින් රීඩයරෙක්ට් එහෙම වුණාට පස්සේ මෙතනින් ඔයාට මේ ජොබ් එකට අවශ්‍ය සියලු ගයිඩ්ලයින්ස් මෙයාලා එයාට දෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මේවා එකින් එක හොඳට කියවලා හිටන් හොඳටම දැනගත්තට පස්සේ එකින් එක ගිහලා හොඳට කියවන්න ඕන. කියවලා මොකද්ද මේ කරන්න තියෙන්නේ, මේ ජොබ් එකේ මට මොනවද කරන්න තියෙන්නේ කියලා දැනගත්තට පස්සේ ඔහොම next කරගෙන යන්න තියෙන්නේ. next කරගෙන යාළුවනේ ඔයාලා මේ හැම එකක්ම පොදට කියවන්න අමතක කරන්න එපා. ඉතින් මේ qualification test එකේදී ඔයාලා අර දුන්න guidelines වල අනුව මෙතන ඔයාලා එකක් හරි මිස් කරනවා. මෙතන instructions කියන එක ගිහලා ඔයාලා ගන්න පුළුවන්. ඊට පස්සේ එහෙම ගිහලා ඔයාලා ගන්න පුළුවන් instructions. ඔයාලා කරන්න තියෙන instructions අනුව මේ job එක qualification test එක complete කරන්න විතරයි තියෙන්නේ. ඉතින් ඔයාට ඒ දැක්කනේ මේක ලොකු දෙයක් කරන්න එකින් jobs එකින් එකට එක දේවල් තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ ඒ ආකාරයට ඒ තිබ්බ guideline එකට job එක කරන්න විතරයි. job එක කරලා ඊට ඔයාට මෙතන next කියන එකට click කරාට පස්සේ ඔයා මේ test එක හරියට කරොත් ඔයා කෙලින්ම job එකට qualified වෙනවා. ඔයා qualified වුණාට පස්සේ ඔයාලට තියෙන්නේ එතකොට මෙතන තියෙනවා do the job කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඒ test qualified වුණාට පස්සේ මේ tab එක click කරලා ගිහිල්ලා ඔයාගේ job එක කරලා ඔයාලා අදාළ task ගන්න කරලා ඔයාගේ payout එක ලබා ගන්න. ඉතින් ඔයාලට payout එක හම්බෙන්නේ ඔයා කරන නිවැරදි task ගන්න අනුවයි. ඔයාලට කැමති task ගණක් කරන්න පුළුවන්. හැබැයි ඒ task වලින් හරියටම නිවැරදිව තියෙනවා විතරයි ඔයාලට payouts දෙන්නේ. ඉතින් ඔයා ඒ ටාස්ක් ටික කරාට පස්සේ ඔයාට කැමති ධර්මයක් කරලා ඔයාට ඇති කියලා හිතුනොත් එතනින් නවත්තන්න පුළුවන්. එතකොට ඒ ඔයා කරපු ටාස්ක් ටික වලින් ඇඩප් වෙලා ඒව රිවිව් වෙනවා. ඉතින් ඔයාට ඒක බලාගන්න මෙතන stats කියන රිබන් එකට ගියාට පස්සේ ඔයාට බලාගන්න පුළුවන් ඔයා කරපු jobs ටික. මේ දින යාළුවනේ මම කරපු jobs ටික. මම එක විදිහේ කැටගරිස් වලින් ජොබ්ස් කරලා තිනවා. මේ ජොබ්ස් වලින් මම එක ගණන් වල ටාස්ක් කම්ප්ලීට් කරලා තිනවා. ඒ ටාස්ක් වලින් මම ඒගොල්ලෝ රිවිව් කරාට පස්සේ ඒගොල්ලෝ ඩිස්කාඩ් කරන වැරදිච්ච ඒවා වගේම හරි ඒවලට තමයි ඒගොල්ලෝ පේ අවුට් එක දෙන්නේ. ඉතින් යාළුවනේ බලන්න මම මේ ජොබ් එකේ මේ ටාස්ක් කම්ප්ලීට් 124ක් කම්ප්ලීට් කරලා earn කරලා දෙනවා $31.69. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ලේසියෙන්ම ඩොලර්ස් ගානක් වගේ අතට ගන්න මේ HIVE MICRO කියන වෙබ්සයිට් එක කරා. ඉතින් අපි බලමු මේ HIVE MICRO එකේ payouts දුන්න විදිය. මේ දෙන ලීඩ් බෝඩ් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඊයේ දවසේදී ලීඩ් බෝඩ් එකට payouts ගත කට්ටිය. ඉතින් මේ කියන $28ක් earn කරලා දෙනවා ඊයේ දවසට $20, $18, $19 ඒ ගණන්. ඉතින් ගියේ සතියට ගත්තොත් ගියේ සතියට earn කරලා තියෙනවා මේ කට්ටිය වැඩියෙන්ම $86ක් $83 63 61 වගේ ලොකු ගාණක් earn කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර් එකේ රේට් එක ගත්තොත් 360යි 360 ඒවා අපි ඇවරේජ් මට්ටම ගත්තොත් $60ක් කියනකොට $60ක් කියන්නේ 21621ක් යනවා. ඉතින් බලන්න ඔයාලට සතියකට 21621ක්
600ක් කියන්නේ කොච්චර ගාණක්ද? ඉතින් එන්න ඒ ගාණ ඔයාට ලේසියෙන්ම මේ HIVE MICRO කියන ජොබ් වෙබ්සයිට් එක තුලින් ඔයාට සාර්ථකව ලබා ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයා ටාස්ක් කම්ප්ලීට් කරාට පස්සේ මේ payroll එකට ගියාම ඔයාට බලා ගන්න පුළුවන් ඔයාට payouts දුන්න විදිය. ඉතින් මේ තියෙන්නේ මට payouts දුන්න විදිය. මම $26 දෙකක් කරන් තියෙනවා දෙපාරකට. මගේ payout එක success වෙලා තියෙනවා. මම මේ පළවෙනි එකක් bitcoin wallet එකට ඒ වගේම ඊට කලින් එක ගත්තේ PayPal එකට. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ මම earn කරපු ගාණ. මේ මම ටාස්ක් 479ක් කරලා මම ගිය සතියේ විතරයි කරේ. මට මේ සතියේ කරන්න බැරි වුණා. මම ටාස්ක් 479ක් කරලා $54ක් earn කරලා තියෙනවා. ඉතින් යාළුවනේ බලන්න කොච්චර ලේසි සයිට් එකක්ද. ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ සයිට් එකෙන් earn කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ HIVE MICRO වෙබ්සයිට් එකට sign up වෙලා ඔයාගේ ප්‍රොෆයිල් එක create කරලා ඊට jobs වලට qualification test එක qualified වෙලා jobs වලට task complete කරන්න විතරයි. task complete කරලා පස්සේ හැම අඟහරුවාදම ඔයාට ඔයාගේ payout එක ඔයා select කරගන්න විදියට අනුව ඔයාගේ bitcoin wallet එකට නැත්නම් ඔයාගේ PayPal එකට payout එක දෙනවා. ඉතින් යාළුවනේ අපි බලමු මේගොල්ලෝ කොහොමද මට payout එක දුන්නේ කියලා. මේ තියෙන්නේ මට HIVE MICRO එකෙන් ලැබිච්ච payout එක. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මට මේ HIVE MICRO එකෙන් ලැබිලා තියෙන $26.62 ප්‍රමාණය transaction එක වෙලා තියෙනවා. ඉතින් මට money received වෙලා තියෙනවා කියලා ඔයාලට මෙතනින්ම බලා ගන්න පුළුවන්. Finally මම ඔයාලට ගැරන්ටි කරනවා ඔයාලට පුළුවන් මේ HIVE MICRO website එකෙන් සතියකට $60කට ආසන්න income එකක් දාගන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකේ මොන හරි ප්‍රශ්නයක් තිබ්බා නම් නැත්නම් ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි තවත් මේ වගේම e-money videos බලන්න ඕන නම් දැන්ම අපේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම තමයි ඔයාට මේ වීඩියෝ එකේ මොන හරි දෙයක් ලැබුණා නම් මේ වීඩියෝ එකට like කරන්න වගේම share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.